අඩෝ මගේ බාප්පා මචං අවුරුදු 20 ගාණක් ගේ ඇතුලේ කුඩු බොනවා. මගේ ඔළුව අත ගාලා ඒගොල්ලෝ කුඩු බොන තැනට ඇවිල්ලා මාව ඉන්දෝලා මගේ ඔළුව අත ගාලා මට කියලා තියෙනවා සුදු මේ බීම මට අඬලා කියලා තියෙනවා. සුදු මේ බීම බොන්න එපා, මේ බීම බිව්වොත් මෙහෙමයි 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 කියලා එච්චර කියලාත් මං කියලා තියෙනවා හරි බාප්පේ මං බොන්නේ නෑ එහෙම කියලා. මං එයාලට ඔලෙන් අවුරුදු 7ක් කුඩු බිව්වා. ඔච්චර බාප්පලා දන්නේ නෑ. මම ඒ දවසක් ගේ ඇතුලේ සික් එකේ නිදියන් ඉන්නකොට තමයි බාප්පලා දන්නේ මම කුඩු බොනවා කියලා. එදා ඒ මිනිස්සු සික් එකේ ඉන්නේ ඉඳගනින් වරෙන් ෂොට් එකක් ගහන් කියලා ෂොට් එකක් ගැස්සුවා මට. ඒ ගාපු ගැහිල්ල තාම ගෙදර ගාන්නේ මේ මිනිස්සු මට මචං බයකට නෙමෙයි. මට තියෙන ආදරේට. අනික බං මමත් ආසයි අනිත් කොල්ලෝ වගේ. මටත් හොඳ ඉන්ටර්විව් එකකට ගිහිල්ලා ජොබ් එකක් කරලා මම ආසයි. මට ඒකට ලැබීම නෑ මචං. මම මගේ හිතත් එක්ක සටන් කරනවා මේ බීමට. මේකත් නිකන් භාවනාවක් වගේ බං. මොකුත් හිතන්න එපා. බුද්ධ ආගමට ගෞරව එහෙම සීන් එකක් නෙමෙයි මෙතන. හරිද? මේක භාවනාවක් කියන්නේ ඇයි දන්නවද? මේ භාවනාවෙන් ගැලවෙන්න බැරුව ඉන්නේ බං. හරිද? මේක හොඳ භාවනාවක් නෙමෙයි. මම try කරනවා මේ භාවනාවෙන් ගැලෙන්න. සාතන් කෙනෙක් එනවා මචං. සාතන් කෙනෙක් කැලා සුද්දා. කෑල්ලක් ගාමු. උඹ දන්නවද මං මේ දැන් නවත්තලා හිටපු දවස් ටිකේ අඩෝ මං වලවල් කීයකින් පැනලාද බං? එක වලකට අවුනේ බං මං. වලවල් කීයකින් මං පැන්නා උඹ දන්නවද මං නවත්තලා මේ දිගට එනකොට ගාමුතු කෑල්ලක් ගාමුතු කෑල්ලක්. හරි ආසයි දෙන්න. ඔය ගහන පැකට් එක දෙක ගාලා ගෙදර අම්මගේ කරාබු දෙක අරන් ගිහිල්ලා ගෙදර තියෙන බඩුවක් උස්සන් ගිහිල්ලා කුඩු ගාන එකෙක් එල්ලුම් ගහට දානවට වැඩිය නරකද කිලෝ ගණන් ගේන උන් ගෙනල් එල්ලුම් ගහට දැම්මනම් අඩු වෙන්නේ නැද්ද? මං වගේ කෙට්ට මරණ දඬුවම නෙමෙයි මට මැරෙන්න හිතිලා තියෙන්නේ. අපි දැන් රයිස් එකක් ගන්න කඩේකට ගියා කුකුල් භාගේ දාලා කීයද 350යි. අනේ මගේ පැකට් එකට 350ක් මදි වෙනවනේ කියලා මම අරන් එන්නේ නෑ. අර මා පරිමාණයෙන් ගේන එක එහෙම නෙමෙයිනේ. ඌ රයිස්ද බයිස්ද කනවා. ඒ වගේ උන්ව තමයි එල්ලුම් ගහට දාන්න ඕනේ. අපි වගේ උන් බං කොහොමද දැන් පණ පිටින් එල්ලිලා මැරිලා ඉවරයි බං. අපිව තව මරන්න දෙයක් නෑ. හරිද? අපිව තව මරන්න දෙයක් නෑ. අපි රුපියල් 1000 හොයන් යන බොහොම අමාරුවෙන් ගිහලා කුඩු පැකට් එක ගාගෙන ඇවිල්ලා ගාලා ඒකත් ගාන්නේ මේ සන්තෝෂෙන් ගාන්නේ නෑ බං. මැරි මැරි ගාන්නේ. ෂොට් එකක් හරි අඩු වෙච්ච ගමන් අපිට පාඩුයි. අපි ඒක අපි මැරි මැරි ගාන්නේ. 10ට තිබ්බ එක දැන් 1500 වුණා. 1500ට මොනවද තියෙන්නේ? ලෙව කනවා අපි. දැන් අපේ 1500 අරන් ඌ ඊට වැඩිය දියුණු වෙනවා. ඌ අර ගන්න ගානට රුපියල් 2000ක් වැඩිපුර ඌ ග්‍රෑම් එක ගන්නෙ. ඌ ඒ 2000න් රුපියල් 20000ක් හොයනවා.